Rangala Natural Pool is a very beautiful place, situated in Rangala area in the central province of Sri Lanka. See the beauty of this place. Rangala Swabhavika Diyatatake Dumbara Kandukare Pihitla Tiyena Tawat Ek Sundara Sthanayak. Me sthanaye balanna api ada yanne Watthegama Panvila Madol Kale Handiya Huluganga Haraha. Huluganga Nagariya Pahu Karagena Bambarallata Kittu Vetti Dakunu Ata Pattata Muna Gahenawa Gomare Haraha Rangala Dakwa Wetunu Gaman Margaya. Bambarella Paring, Hernetan Indala, Rangala, Swabhavika Tatake, Dakwa Tieni, Kilometer, Ataka Vitter Durakunat, Midavasula, E. Pari, Vedi Durapramaniak, Abalantate, Pavatin Hinda, Gamana Taramak, Apahasui. Teva to Medin, Kandubeum Ose, Vetunu, Patumargiak. Eunat, Gamane, Duskatawe, Vidav, Madakata, Pahavila Yanni, Avata Sundaratvenisa. මෙතෙන්ට ළඟා වෙන්න පහසුම ගමන් මාර්ගයේ වැටලා තියෙන්නේ තෙල්දෙනිය පැත්තෙන්. නුවර මයංගන පාරේ තෙල්දෙනිය නගරයේ පහු කරද්දී වම් අත පැත්තේ මුණ ගැහෙන රංගල පාරෙන් ඇවිත් එන්න පුළුවන් රංගල ස්වාභාවික තටාකය බලන්න. වංගු සහිත කඳුකර පාරක් උනත් පාර හොඳ තත්ත්වයේ තියෙන නිසා ගමන වඩාත් පහසුයි. මයංගන පාරෙන් හැරෙන තැන ඉඳලා කිලෝමීටර 15ක විතර දුරක් තියෙනවා මෙතෙන්ට. Dumbara Kanduveti, Kanduveti Atharin Galagena Ena Diya Kaduru Ekathu Vela Nirmanaya Vena Kotaganga Tamai Diya Tatakaya Pihitala Tiyenne. Kotaganga Haraha Idikarapu Palama Mata Indalama Bala Ganna Puluwan Pirisudu Wathura Ha Gambura Nisama Nilpahayen Dakinna Labena Me Diya Tatakaya. Metana Tiyena Danwin Purwaka Dakwala Tiyenawa Diya Tatakaye Gambura Ehi Sakasma Pilibandawa Vistara Wageyma Ehi Haras Kadaka Roopa Satahan. ඊට අනුව මේ දිය තටාකයේ උපරිම ගැඹුර අඩි 18 හමාරක්. දෙපැත්තේ ගල්තලාවන් හින්දා හැදුණු පටු කපොල්ලකින් ගලාගෙන එන කොටගඟේ වතුර දිය තටාකයට වැටෙන්නේ පුංචි දිය ඇල්ලක ආකාරයෙන්. තටාකයේ වට වෙලා තියෙනවා ගල් බිත්ති වලින්. දිය තටාකයට බැසීමෙන් වගේම පිහිනීමෙන් වළකින හැටියටත් දැනුවත් කරලා තියෙනවා. මෙතන තියෙන අවදානම ගැන නොසලකා නාන්න පීනන්න ගිය අය කීප දෙනෙක්ම දියේ ගිලිලා මරණයට පත් වෙලා තියෙන නිසා තමයි මේ වගේ දැන්වීන් පෝරු මගින් යන අය දැනුවත් කරලා තියෙන්නේ. වතුර අඩු කාලයකට පාලම ළඟින් පහළට බැහැලා වතුර පාර දිගේ තටාකයේ ළඟටම යන්න පුළුවන්. නාන්න ඕන කෙනෙකුට තටාකයට පහලින් වගේම ඊට ඉහලින් නාන්න පුළුවන් තැන් කීපයක්ම තියෙනවා. දිය තටාකයේ පහු කරගෙන පහලට ගලාගෙන යන කොටගඟේ වතුර හුළුගඟ හරහා මහවැලියටයි එකතු වෙන්නේ.
රංගල ස්වාභාවික දියකඩතාවයේ වළන්න වත්තේගම හුළුගඟ හරහා එන අයට මේ ගමන අතරතුර දිය ඇලි ගණනාවක්ම දැක ගන්න යන්න පුළුවන්. වත්තේගම කිට්ටුවම පිහිටලා තියෙනවා රහස් ඇල්ල. හුළුගඟ ඇල්ල, තලිය වැටුණු ඇල්ල, ලෙබනන් වතුවායේ ඉහළ සහ පහළ දිය ඇලි, කොස්කම දිය ඇලි, සාරිය ඇල්ල, ජෝඩු ඇල්ල මේ තමයි ඒ බලා ගන්න යන්න පුළුවන් ප්‍රධාන දිය ඇලි. හැබැයි එක දවසකින් මේ හැමතැනකටම යන්න අපහසුයි. ඒ සමහර තැන් ප්‍රධාන පාරෙන් තරමක් ඈතින් පිහිටලා තියෙන නිසාත්, සමහර තැන්වලට පා ගමනින් යා යුතු නිසාත්.